Hello everyone, welcome to my YouTube channel. මම ලොකම කරන්නේ lecture 7 object creation. අපි lecture එක ඉස්සරහට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා. හරිද? There are two ways to create objects. One is static method, second one is dynamic method. හරිද? Static method එකෙන් object එකක් access කරන්නේ නිකම්ම අර කලින් මම කරා වගේ rectangle කියලා කියන අපි මොකක් හරි class name එක දාලා ඒ class name එක දාලා object එක හදන name එක තියලා ඒ කියන්නේ r1 නම් r1 rectangle 1 නම් rectangle ඕන එකක් ඊට පස්සේ r1 dot කියලා තමයි අපිට ඕන method එක access කරන්නේ. හරිද? අපි ඒක code කරලා බලමු Visual Studio එකේ. මම කලින් example එකම ගත්තා triangle class එක. හරිද? triangle class එක අපි ඉස්සෙල්ලාම static object එකක් create කරමු. static object එතකොට triangle t1 dot set base 10 t1 dot set height 20 ඊට පස්සේ අපිට ඕන දෙයක් එහෙම access කරන්න පුළුවන්. හරිද? ඒ වුණාට dynamic object එකක් create කරද්දී ඊට වඩා ටිකක් වෙනස්. හරි? dynamic object එකක් create කරද්දී අපි triangle space වලදී මම කලින් කිව්වා වගේම හරි triangle වෙන්න ඕන triangle t2 කියලා දානවා. හැබැයි ඒක දාන්න කලින් මෙතනින් මොන star එකක් දාන්න. හරිද? ඊට පස්සේ t2 equals new triangle කියලා දානවා. හරි? static object එකකයි dynamic object creation එකේ වෙනස මොකද? මෙතන කරුවක් දානවා. මෙතන t2 equals new triangle කියලා දානවා. හරිද? ඊට පස්සේ මේක access කරන්න අපි dot එක නෙමෙයි use කරන්නේ. හරි dot එක use කරපු ගමන් error එකක් එනවා. අපි use කරන්නේ arrow එක. arrow එක දාපු ගමන් අපිට get base එක අපි දෙමු 20 කියලා. t2 arrow එක get height 30. ඔන්න ඕක තමයි මොකක්ද මෙතන වැරදි කියන්නේ triangle get height sorry get නෙමෙයි මෙතන set වෙන්න ඕන sorry t2 set base 10 set base 10 t2 set height 20 ඊට පස්සේ t2 get area වෙනත් පුළුවන්. හරිද? මෙන්න මෙහෙම තමයි dynamic object එකක් create කරන්නේ. මේකත් get area එකට අපි cout එකක් දුන්නොත් එහෙනම් ඒක get area එක print කරලා පෙන්නනවා. අපි ඔන්නම් බලමු. මේක area එක print වෙන්නේ නැහැ. dynamic object එක විතරයි මම area එක print කරන්න කියලා තියෙන්නේ. අපි ඔන්නම් ඒක run කරලා බලමු. control F5 use කරලා 100 ඔයාලා පේනවා. හරි. ඒ දෙක තමයි මට අද කියන්න ඕනේ. හරිද? ඒ වුණාට මම කලින් slide එකේ දුන්න question එකේ මෙතන තියෙනවා තව එකක් create a method to display the height, base and area කියලා. හරිද? ඒක අපි create කරමු triangle.h එකේ. හරි? දැන් මෙතන මට හැම වෙලේම area එක print කරන්න ඕන නම් හැම වෙලේම cout ගහ දෙන්න ඕන. object create කරන හැම object එකකටම cout ගහලා මෙහෙම දෙන්න ඕන. එහෙම දෙන්න ඕනේ අපි නිකම්ම ඒක මොකක් හරි method එකක් call කරද්දිම ඒක display වෙනවා නම් ඒක basic. අපි දැන් මේ method එක create කරමු. ඒක create කරන්නේ display method එකකින් එළියට මොනවද return වෙනවද? integer value එකක් හරි double value එකක් හරි නෑ. කොහොම return වෙන්නේ නෑ. අපි ඒකට දෙන්නේ void display කියලා දෙමු. හරිද? display විතරයි. වෙන මොකුත් ඒකට pass කරනවද නෑ. මොකද ඇයි අපි මොකද පාස් කරන්නේ නැත්තේ? මොකද ඔක්කොම මේ setters getters හරහා පාස් වෙලා තියෙන්නේ. ඒතර මේ double height double base කියන එකත්
මෙයාට ඇක්සස් කරන්න පුළුවන්. ඒ setters ලාගෙන් යාව set වෙලා getters ලාගෙන් යාව එළියට ගන්නත් පුළුවන්. ඒ හින්දා මේ display method එකට මොකුත් අර පාස් කරන්නේ නැහැ. මොකද display method එක නිකම්ම මේ දෙක ඇක්සස් කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපි ඒක implementation එක බලමු. void display control C කියලා මෙතන අපි ගිහලා paste කරනවා. triangle double dot එක මෙතන දානවා. හරි. ඊට පස්සේ අපි කොහොමද display කරන්නේ? ඒක display කරන්න කියලා තියෙන height base and area. මෙතන cout එකක් දෙනවා. height equals කොහොමද අපි දෙන්නේ? get height මෙහෙම දුන්නත් හරියද? මෙහෙම දුන්නත් හරියද මේක? නෑ, මෙතන දෙනවා cout is undefined කියලා. ඇයි මේකට අපි include iostream using namespace std ගහන්න ඕන. හරි. එතකොට තමයි එතන cout එක ඒකල අඳුරගන්නේ. හරිද? ඒක මම කලින්ම පළවෙනි ලෙක්චර් එකේ කියලා දුන්නා. මෙතන height කියලා ගහපුවම වැරද්දක් ඉන්නේ. ඇයි ඒ? මොකද මේ class එකට පුළුවන් එයාගේ attributes ටික access කරන්න. මෙයා private උනත් ඒ class එකට පුළුවන්. එහෙනම් කෙලින්ම height එක දෙන්න පුළුවන් අපිට height කියලා. හරිද? ඊට පස්සේ cout එකක් දෙනවා. base equals base. හරිද? දැන් අපි කොහොමද area එක දෙන්නේ? area කියලා attribute එකක් නැහැ මේකේ. area කියලා මේ get area කියලා method එකක් තියෙනවා. අපි ඒක නිකම්ම මෙතන call කරමු. ඒත් හරි. get area එක call කරපුවාම හරි. දැන් මෙතනත් get height කියන එක call කරත් හරි. height කෙනෙක් call කරත් හරි. අපිට කොහොම හරි ඕන height එකයි base එකයි area එකයි. ඒ තුනම මේ class එක ඇතුළෙම තියෙන තුනක්. කියන්නේ height එකයි base එකයි class එක ඇතුළෙම තියෙනවා. ඒ හින්දා අපිට ඒවා නිකම්ම access කරන්න පුළුවන්. හැබැයි area කියන එක එහෙම attribute එකක් විදිහට class එකේ නැහැ. අපි area එක ගන්නෙ කොහෙන්ද මේ method එකකින් get area කියන. ඒ get area method එක මෙතන pass කරනවා. හරිද? එතකොට අපිට හැම වෙලේම මෙතන objects create කරද්දී හැම වෙලේම මේ cout ගගහ get area ගන්න ඕනේ. එකක් තිබ්බම හොඳටම ඇති. ඒකට තමයි මේ C++ ඕන වෙන්නේ. දැන් අපි t1 display කියලා ගහපුවා. display කියලා ගහපුවම මොකද වෙන්නේ? ඒක display වෙන්න ඕනේ. t2 display කියලා ගහපු ගම t2 display නෑ. t2 එහෙම display කියලා ගහපු ගමන් ඒක display වෙන්න ඕන. T2 එකේ ඔක්කොම ටික. control F5 use කරලා අපි run කරලා බලමු. මේ height 20. මේ පළවෙනි triangle එකේ height එක 20, base එක 10, area එක 100. ඊළඟ එකෙත් මම height එක 20, base එක 10, area එක 100 දීලා තියෙනවා. ඊළඟ එකේ. හරි. එහෙම තමයි on setters getters use කරලා display method use කරලා අපි මේ අපේ කෝඩ් එක පුළුවන් තරම් අඩු කරගන්න. display call කරපු ගමන් එයා display method එකට ගිහිල්ලා මේ කරන්න ඕන ටික කරලා පෙන්නනවා. අපිට මෙතන cout ගහලා ඉන්න ඕනේ. අපි ආය බලමු. දැන් මෙතන මමනේ hard code කරේ. දැන් අපි බලමු user එකෙන් කොහොමද ගන්න කියලා. cout එකක් ගහලා enter height කියලා කියන user. හරිද? එතකොට user දෙන height එක අපි store කරගන්න ඕන මොකක් හරි variable එකක. h කියන්නකො. හරිද? ඔක්කොම කලින් අපි variable එක declare කරගෙන ඉන්නවා. double h b. හරි. b කියන්නේ base එක විදිහට ගත්තා. දැන් height එක අපි store කරගත්තා. හරි. ඒ වගේම base එකත් අපි store කරගන්න ඕන. හරි.
enter ඒ දෙක අපි කොහොමද ප්‍රෝග්‍රෑම් එකට දෙන්නේ? ප්‍රෝග්‍රෑම් එකට දෙන්නේ කොහොමද? height එකයි base එකයි user දෙන්නේ. ඒක අපි කොහොමද ප්‍රෝග්‍රෑම් එකට දෙන්නේ? මේක අපි කට් කරමු. ප්‍රෝග්‍රෑම් එකට දෙන්නේ අපි ආපහු අලුත් triangle object එකක් හදනවා. triangle T2 කියනකො T2 කියලා එකක් හදලා T2 dot set base කියලා අපි පාස් කරන්නේ මොකද? දැන් අපි දන්නේ base එක එන්ටර් කරන්න. ඒ base එක මෙන්න මේ B එකේ තමයි ස්ටෝර් වෙලා තියෙන්නේ. මේ B කියන එක මෙතන පාස් කරනවා. හරිද? this is T2 dot set height. h එක මෙතන පාස් කරනවා. height එක. මෙයා එන්ටර් කරපු height එක. ඊට පස්සේ අපි කෝල් කරනවා T2 dot display method එකට. එතකොට අපි ඩිස්ප්ලේ කරලා පෙන්නනවා. හරිද? ඒකට මේ කෝඩ් එක ගොඩාක් අඩුවෙන් තමයි මෙතන ගිහිලා තියෙන්නේ අපිට. control F5 use කරලා run කරලා බලමු. enter height. අපි කියමු 20 කියලා. enter base 40. height 20, base 40, area 400. එයා ඩිස්ප්ලේ කරලා පෙන්නනවා. තේරුණාද? ඒක තමයි අතරම මේ object creation lecture එකේ මට ඔයගොල්ලන් කියන්න ඕනේ. හරිද? දැන් අපි default constructor, overloaded constructor, destructor හැදුවා, getters, setters හැදුවා, method to get the area හැදුවා, create a method to display the height, base and area එකක් කරා. ඊළඟට create a static and dynamic object of triangle in the main method and call the relevant methods. ඒකත් කරා. අපිට මොනනම් මේකම කරන්න පුළුවන් dynamic objects වලින්. ඒ කියන්නේ මේක එයාට එන්ටර් කරන්න කියලා height base එකක් dynamic object එකක් හදලා ඒක true pass කරන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ ගෙදරදී කරලා බලන්න. හරිද? අපි ඊළඟ lecture එකකින් හම්බෙමු UML class diagram. එහෙනම් ඔක්කොටම thank you. අපි ඊළඟ lecture එක ගොඩක් පොඩි UML class diagram කියන lecture එක. මම හිතනවා ඔයගලන්ට අද lecture එක තේරෙන්නේ නැති කියලා. Thank you.